මම අද ඔයාලට කියලා දෙන්නම් Windows 10 operating system එක මෙන්න මේ පේන විදිහට Windows XP mod එකට හරවගන්න විදි. ඉතින් මේකට අපිට පොඩි ඇප් දෙකක් විතරයි ඕන වෙන්නේ මෙගාබයිට් 12ක වගේ. ඉතින් එක ඇප් එකක් අපිට මේ ටක්ස් බාර් එකට අවශ්‍ය වෙනවා. අනිත් ඇප් එක අපිට ස්ටාර්ට් මෙනු වලට තමයි. දැන් Windows XP සිස්ටම් එක පාවිච්චි කරපු කෙනෙක් නම් එයා අනිවාර්යයෙන්ම දන්නවා මේ ටක්ස් බාර් එක Windows XP. ඊට පස්සේ මේ ස්ටාර්ට් බටන් එක අපි ක්ලික් කරාම දැන් ඒ ස්ටාර්ට් මෙනුවත් Windows XP විදියට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට Windows 10 ස්ටාර්ට් මෙනුවට යන්න ඕන නම් මෙතන මේ තියෙනවා ස්ටාර්ට් මෙනු Windows කියලා. ඉතින් ඒක ක්ලික් කරාම ඔයාලට Windows 10 ස්ටාර්ට් මෙනුවට යන්න පුළුවන්. ඉතින් Windows XP mod එකට කැමති කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් මේ විදිහට මේක කරගන්න. ඉතින් මම කියලා දෙන්නම් ඒක කරගන්න විදිය. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඔබ මුලින්ම මේ retrobar 1.3 app එක download කරගන්න ඕන. ඉතින් මම මේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඒකෙන් ගිහලා ඔයගොල්ලෝ download කරගන්න මේ retrobar 1.3 download කරගන්න. මේ පිටුවේ වුණාට පස්සේ පොඩ්ඩක් පහළට ඇවිල්ලා මේ retrobar zip file එක download කරගන්න. මෙගාබයිට් 2යි ගානක් තියෙන්නේ. හරි පොඩි app එකක්. තප්පර ගානකින් download වෙනවා. ඉතින් මම download කරලා තියෙන්නේ. ඉතින් මම download කරන්නේ නැහැ. ඔයාත් කැමති තැනකට save කරගන්න මේක download click කරලා ඊළඟට ඔයා මේ open shell කියන app එක download කරගන්න ඕන. මම මේ link එකත් පහළ description එකේ වට දාලා තියන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. මේ විදිහට පිටු open වුණාට පස්සේ ඔයා මේ පහළට ගිහිල්ලා මෙතන මේ download යටතේ වට බලා ගන්න පුළුවන්. මෙතන download කියලා තියෙනවා. මෙන්න මෙතන click කරලා එක download කරගන්න. මම download කරලා තියෙනවා. ඉතින් එච්චරයි ඔයාට කරන්න තියෙන්නේ. මේක තප්පර ගානකින් download වෙනවා. app දෙකම retrobar එක සහ open shell කියන app එක මේක download කරගත්තට පස්සේ අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම download කරගත්ත retrobar zip file එක extract කරගන්න. ඊට පස්සේ retrobar double click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් දිස් වෙනවා. මෙතන කියන්නේ to run this application you must install netcore කියන runtime එක තමයි install කරන්න කියන්නේ. අපි මෙතනදී මේ yes කියන එක උඩ click කරන්න ඕන. අපි yes click කරගමු. ඊට පස්සේ ඔයාලට මේ විදිහට දිස් වෙනවා. මෙතනින් අපි මුලින්ම මෙතන Windows කියන එක තෝරගෙන තියෙන්නේ. ඉතින් Windows කියන එක තෝරුවට පස්සේ ඔයාලට මේ run desktop app යටතේ පහළට ඇවිල්ලා ඔයාගේ 64 bit නම් ඔයා 64 bit තෝරගන්න. 32 bit නම් ඔයා මේ දකුණට පැත්තෙන එක තෝරගන්න. මම 64 නිසා 64 bit එක උඩ click කරනවා. ඊට පස්සේ automatic download නොවුනොත් ඔයා මෙන්න මෙතන මේ click here to download manually කියන එක උඩ click කරන්න. ඊට පස්සේ download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා start download දීලා මේ download කරගන්න. ඊට පස්සේ ඔයා save කරගත්ත netcore runtime app එක උඩ double click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන install කියන බටන් එක උඩ click කරගන්න. හරි දැන් මෙතන window එක close කරගන්න. ඊට පස්සේ නැවතත් retrobar app එක double click කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් double click කරාම පහළ tax bar එක වෙනස් වුණා. අපි tax bar එක උඩ right click කරමු. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් properties කියලා තියෙනවා. අපි properties click කරගමු. ඉතින් මේ තමයි tax bar properties. දැන් මෙතන උඩම automatically start at logon කියලා තියෙනවා. ඉතින් මේක මම තියනවා මොකද එතකොට Windows system එක ආපහු on කරනකොට මේ retrobar එකත් එක්කම තමයි Windows on වෙන්නේ. ඒක නිසා මම ඒක තියනවා. මෙන්න මේ themes යටතේ තියෙන system තමයි select වෙලා තියෙනවා. මේ taskbar එක දිහා බලන්න. අපිට මෙතනින් පුළුවන්
Windows 2000 තියෙනවා 90.98 Windows Me Windows XP Blue මම මෙන්න මේ Windows XP Blue වලට තමයි කැමති මම ඉතින් ඒක select කරනවාට බලා ගන්න පුළුවන් ඔබ Windows XP සිස්ටම් එක පාවිච්චි කර කෙනෙක් නම් දැන් ඔයාලට අනිවාර්යයෙන්ම පේනවා ටක්ස් බාර් එක Windows XP වල වගේ තමයි දිස් වෙන්නේ ඉතින් එතන ඊළඟට තියෙනවා යට low point smooth කියලා මෙන්න මේ ටක්ස් බාර් එකේ තියෙන මේ අකුරු දිහා චුට්ටක් බලන්න අපි මේක ක්ලික් කරාට පස්සේ ඒ අකුරු වල පොඩි වෙනසක් වෙනවා අපි ස්මූත් කියන එක තියමු ඊට මේ collapse notification area කියන එක වඩ බලන්න මෙතන මේ බටන් එක තියෙනවා අපි ඒක ටික් එක අයින් කරොත් ඒ බටන් එක නැතුව යනවා ඉතින් XP සිස්ටම් එක ওই විදිහට තමයි තියෙන්නේ ඉතින් මේ ඔයාට වෙලාව හංගන්න ඕන නම් මේ ටික එක අයින් කරාම ඔයාට වෙලාව හංගන්න පුළුවන් මෙතන කොනේ හරිද ඉතින් මේ මම ටක්ස් බාර් එකට පින් කරලා තියෙන ඇප් ඔක්කොම show quick launch කියන එකේ ටික් එක අයින් කරාම අයින් වෙලා යනවා. ඉතින් ඔන්න ඔය වගේ setting ටිකක් තමයි restobar properties වල තියෙන්නේ. ඉතින් restobar වලින් අපිට ඔය ටික තමයි කරගන්න තියෙන්නේ. දැන් මේක okay කරලා අපි ඊළඟට open shell app එක install කරලා බලමු start menu එක කොහොමද හදාගන්න කියලා. අපි download කරගත්ත open shell app එක install කරගමු. next click කරනවා. මෙතන මේ I accept කියන තැන tick එක දාලා next click කරගන්නවා. එතනත් next click කරගන්නවා. ඊට පස්සේ install click කරනවා. app එක install වෙලා ඉවරයි මම මෙතන finish කියලා click කරනවා. open shell install කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි this වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් select the style for the start menu වට තුනක් දීලා තියෙනවා. classic style, classic with 2 columns, Windows 7 style. මම කැමති එකක් වට තෝරගන්න පුළුවන්. මෙතන classic with 2 columns කියන එක තමයි තේරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට මේ classic style දැම්මොත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. Windows 7 කියලා දැම්මොත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ style එක තමයි තෝරන්නේ classic with 2 columns කියන එක. හරිද? ඒක තෝරගෙන ඊට පස්සේ මම යනවා මෙතන මේ skin කියන එකට. skin කියන එක දැන් මෙතන blue තමයි තේරලා තියෙන්නේ. මෙතන olive green කියලා තේරුවොත් අට බලා ගන්න පුළුවන් එතන වෙනස් වෙන විදිය. අපි blue තියෙන අරමු Windows XP ක්‍රමයට. එමට බලා ගන්න පුළුවන් මෙතන අකුරු විතරයි තියෙන්නේ. icons පෙන්වන්නේ නැහැ. ඔයාට මේ document pictures this PC වගේ icon මෙතන පෙන්වන්න ඕන නම් දැන් අපි ඉන්නේ මේ skin යටතේ එතනදී එතන මේ තියෙන no icons in second columns කියන එකේ ටික් එක අයින් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ icons this වෙනවා. ඉතින් මේක setting ගොඩක් තියෙනවා. ඔයා ඉතින් කැමැත්තන මේකේ setting වෙනස් කර බලන්න. ආ කම්පියුටරට කිසි හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඔයා කැමැත්තන මේ setting වෙනස් කර ඔයාගේ කැමැත්තට මේ setting හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොම තමයි XP mode start menu එක හදාගන්නේ. දැන් ඔයාට මෙතන start button එක click කරාම මෙතන මේ start menu ඇරෙනවා. ඔයාට Windows 10 start menu එකට යන්න ඕන නම් මේ ඔයාට බලා ගන්න පුළුවන් start menu window කියලා තියෙනවා. ඒක click කරගම ඔයාට Windows 10 start menu එකට තමයි open වෙන්නේ. ඉතින් අපි ආපහු පැත්තකට click කරගම අර විදිහටම හැඩ ගහනවා. ඉතින් දැන් අපිට මේක real Windows XP ක්‍රමයටම පෙන්වන්න ඕන නම් අපි මේ
background image එක change කරගන්න ඕන. ඉතින් මම ළඟ තියෙනවා XP background image එකක්. මම ඒක දැන් මෙතන background එකට දානවා. එතකොට තමයි අපිට මේක ඇත්තටම XP mod එකට දිස් වෙන්නේ. අපි එහෙම තමයි ඒක කරන්නේ. මොකද මේ retrobar එක හා open cell හරහා අපට image එකක් දෙන්නේ නැහැ. අපි image එක හොයාගෙන තමයි අපි background එකට දාගන්න ඕන. මම ඔය computer එකේ තියෙන XP image එක background එකට දාගමු. මේ තියෙන XP image එක මම right click කරලා set as desktop background කියලා දෙනවා. දැන් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. really Windows XP වගේම තමයි අපේ Windows 10 computer එක දැන් පේන්නේ. ඉතින් මේ විදියට තියාගන්න කැමති කෙනෙක් මේ වීඩියෝ එක බලලා මේ විදියට කරගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනතු ගිහිල්ලා එන්න.